ආයි බෝවන් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවන්ව ඉක්මන් සෙලින් ශ්‍රී ලංකාවේ YouTube channel එකට. ඔන්න දැනුත් මං ගෙනාව සාධාරණ මුදලක් වියදම් කරලා ඔයාගෙම කරගන්න පුළුවන් වටිනා නිවසක් සමග ඉදමක්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. දැන් මම ගෙනාවේ ගම්පහ දිස්ත්‍රික්කයේ උඩුගම්පොළ නගරයට ආසන්නව පළවත්ත ප්‍රදේශයේ තියෙන පැයචස් 15ක විශාලත්වයක් සහිත ඉදමක් සමග වටිනා නිවසක්. නිවසේ ඉඳන් උඩුගම්පොළ නගරයට දුර කිලෝමීටර් 2යි. ප්‍රධාන බස් පාරේ ඉඳන් නිවසට තියෙන්නේ මීටර් 800ක පමණ දුරක් වගේම නිවසට මෙන් අඩි 12ක පමණ පල්ලක් සහිත මාර්ගයක් තියෙනවා. මේ නිවස නිදන කාමර දෙකකින්, නාන කාමරයකින්, සාලයකින්, කෑම කාමරයකින්, මුළු තැංගයකින් හා වැරැන්දාවකින් සමන්විත වෙනවා. නිවස බිමට සිමෙන්තිය දාලා පොලිෂ් කරලා, නාන කාමරයට ටයිල් අල්ලලා, සම්පූර්ණ නිවසටම සිවිලිම් ගහලා, නිවසට සියල්ලම අංග සම්පූර්ණ තත්ත්වයෙන් අවසන් කරලා තියෙනවා. නිවසත් එක්ක ඉදම විකුණන්නේ පිරිසිදු සින්නක්කර උපු සහිතව නල ජල හා තිකල ආයුධලි පහසුකම් සහිතයි. ජල පහසුකම් ගැන කිව්වොත් පිරිසිදු පානීය ජලය සහිත ලිඳක් මාර්ගයෙන් මෝටර් මගින් නිවසට ජලය ලබා ගන්නවා. හරි යාළුවනේ, අපි මිල ගණන් වලට ගියොත් පැයචස් 15ක ඉදම සමග මේ නිවස ඉක්ුන්න මුළු මුදල වෙන්නේ රුපියල් ලක්ෂ 52යි. 0.77 63 883 කියන දුරකථන අංකේ සම්බන්ධ කරගෙන ඔයාලා තව දුරටත් වැඩි විස්තර ගැන සාකච්ඡා කරගන්න 0.77 63 883. එහෙනම් යාළුවනේ, මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් අපි ඉක්මනටම හමු වෙමු. ඉක්මන් සෙලින් ශ්‍රී ලංකාවේ YouTube channel එකත් එක්ක එකතු වෙනවා. ඔයාලට සුබ දවසක්.